අඩේ පියල් මල්ලි. යකෝ ඕමානට ආවට පස්සේ දැක්කෙත් නෑනේ. අපිට ආරංචි ඉතින් සරුයි කියලා. අඩේ පියල් මල්ලි මොකද මේ දුකින්? ඈ මොකක් හරි ප්‍රශ්නයක්ද? ඔව් අයියේ ඇත්තටම පොඩි ප්‍රශ්නයක තමයි ඉන්නේ. මට මේ මෙහෙ ඕමාන් වල ඉඳලා මගේ අර ලංකාවේ ඉන්න හොඳම යාළුවා සුනිල් ඉන්නේ. ඌට සල්ලි හදිස්සියකට සල්ලි ටිකක් යවා ගන්න ඕන වෙලා. ඌ මාර අවුලෙන් ඉන්නේ අයියේ. මට මේ යවා ගන්න විදියක් නැතුව මම මේ කල්පනා කර කර ඉන්නේ. අයියෝ ඕක සුළු දෙයක් නේ මල්ලි. යවන්නකෝ සල්ලි අර මොඩර්න් එක්ස්චේන්ජ් ඇප් එකෙන්. අප්පෝ ඕවයින් දැම්මාම ලොකු ගාණක් කැපෙනවා අයියේ. අනිත් එක එහෙන පරක්කු වෙනේ ඕවා. පිස්සුද බං? මේක තමයි වැඩිම රේට් එකක් දෙන්න. අඩුම සර්විස් චාර්ජ් එකක් ගන්න. ඉක්මනටම සල්ලි යවන්න පුළුවන් හොඳම ඇප් එක. මෙහෙන් දැම්මා එහෙන් ගත්තා. අඩේ ඕ නියමයි නේ. ඒක තමයි කියන්නේ. ඕමාන් සිට ශ්‍රී ලංකාවට අඩුම සේවා ගාස්තුවට වැඩිම විනිමය අනුපාතයකින් ආරක්ෂාකාරීව පහසුවෙන් වේගවත් ලෙස මුදල් යවන්න අදම මොඩර්න් එක්ස්චේන්ජ් ශ්‍රී ලංකා නියෝජිතවරුන් අමතන්න. විකුම් තානේෂ්. මචං සුනිලා ඔන්න උඹ කියපු සල්ලි ටික දැම්මා හොඳේ. මේ මෙහෙ අයියා කෙනෙකුත් සෙට් වෙලා පට්ට සපෝට් එකක් දුන්නේ බං. අඩේ thank you මචං සල්ලි හම්බුණා. දැන් තමයි මචං හිතට සහනයක් ආවේ. හරි හරි ඒකේ අවුලක් නෑ. උඹ වැඩ ටික කරගනින්කෝ. මේ ඒත් මචං මොකද්ද බං මේ මේ මෙච්චර හදිස්සියේ වෙච්ච උඹට කරදරේ? අඩෝ කරදරයක් නෑ මචං. අද කෑල්ලගේ බර්ත්ඩේ එක. මට ඒකට තෑග්ගක් අරන් එන්න පර්ස් එක ගේන්න අමතක වුණා. ඒකයි සල්ලි ඕන උනේ. ආ? මොකද්ද? යකෝ දැන් උඹ අඬ අඬ නේද මගෙන් සල්ලි ඉල්ලුවේ? අඩේ ඔව් මචං කෑල්ල එන්න කලින් මට සල්ලි හොයාගන්න බැරි වෙයි කියලා මට ඇඬිලා හිටියේ. මේ දැන් අවුලක් නෑ මචං දැන් ඔක්කොම හරි. මේ සැපේ ඉන්නේ. Thank you. යකෝ මුන් මාර බඩුවන්නේ. උඹ තමයි අනිත් එක මගේ වෙලාව නාස්ති කරලා මෙතන සල්ලි යවන්න ඕන හදිස්සියක් යාළුවට කරදරයක් කියලා. මෝඩෙක් යකෝ. පිස්සා. මගේ කාලෙත් කෑවා. ඕමන් ඇවිල්ලා සැදිලා නෑනේ උඹලා. ඉතින් බං බලලා. සුනිල්.